Hi guys. එන්න අද අපිත් එක්ක යම් ෆිල්ම් එකක් බලන්න. අද අපි යන්නේ ටැමිල් ෆිල්ම් එකක් බලන්න. ඒක හින්දා දැන්ම කියන්න එපා. අපි එතන ගිහලා බලමු මොකද්ද බලන්න කියලා. අද අපි යන ඔන්න ගයිස් ඉතින් අපි ගමන යන්න පටන් ගත්තා. අපේ මල්ලිට ඉතින් ගහක් අස්සට හරි රිංගන්න ඕනි කොයි හරි යද්දි. දන්න අය දන්නවා එයා ගැන. අපි තැනට ආවා ගයිස්. අද අපි ආවේ රාම් සිනමා එකට. මෙතන නම් හරිම ලස්සනයි. අපි දැන් උඩට යන්න ඕනේ. මෙන්න මේ ෆිල්ම් එක තමයි අද අපි බලන්න යන්නේ. ගට්ටා කුස්ති. මම හරියටම නම දන්නේ නෑ. ඔන්න ඉතින් අපි උඩට ඇවිල්ලා තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි තිබ්බේ අපේ ෆිල්ම් හෝල් එක. අපි උඩට ඇවිල්ලා ටිකට්ස් ගත්තා. අපිට ඔන්ලයින් බුක් කරගන්න බැරි වුණා අපේ ATM card එකේ පොඩි ප්‍රශ්නයක් නිසා. අපේ හස්බන්ඩ් ටිකට් ගන්නකම් අපි මායි මල්ලි ඉඳගෙන බලාගෙන හිටියා. ඊට පස්සේ අපි කට්ටියම ඉතින් ගිහිල්ලා මොනවා හරි කන්න සිලෙක්ට් කරා. කන්න කියන්නේ ඉතින් මං මෙතන වැඩිපුරම ආස මෙන්න මේ පොප්කෝන් එකට. ඒ කියන්නේ චීස් පොප්කෝන් එකට තමයි මං ගොඩක්ම ආස. මෙතනට එන්න ගොඩක්ම හේතුව තමයි මෙන්න මේ පොප්කෝන් එක. මං හරිම ආසයි ඒක කන්න. මං හිතුවේ මං මෙතනින් වැටෙයි කියලා. අපි ඉතින් ටිකක් කලින් ඇවිල්ලා මම ගෙදරින් එද්දි නම් හිතුවේ ගොඩක් පරක්කු වෙලා එයි කියලා. ඒත් අපි ටිකක් කලින් ඇවිල්ලා මුළු හෝල් එකටම හිටියේ අපි තුන්දෙනා විතරයි. ඉතින් ගයිස් ඔයාලා මෙන්න මේ කෑල්ල පොඩ්ඩක් බලාගෙන ඉන්නකො මොකද්ද වෙන්නේ කියලා. මං කැමති කැලේට. මං කැමති මේ නිදහසට. මං කැමති ගඟට. පේනවනේ මේ ළමයාට කොයි හරි ගියොත් නිකන් ඉන්නම බෑ. ඇත්තටම ළමයි මට මේ වොයිස් එක රෙකෝඩ් කරද්දිත් මේක දකිද්දි හිනා. අපි දෙන්න විතරයි ගයිස් මුළු හෝල් එකටම ඉන්නේ. මුත් ඉන්නවා. සලෝමි ජොසුවයි. හරි ඔන්න ළමයි ඔන්න ඉතින් ආසම පාට් එක ෆිල්ම් එක පටන් ගත්තා. ගට්ටා ගුස්ති තමයි ගයිස් ෆිල්ම් එකේ නම. අපි ඉතින් බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා හරිම ඉන්ට්‍රස්ට් එකේ බලාගෙන ඉන්නවා. ෆිල්ම් එක ඇත්තටම හොඳයි. අපිට ඉතින් ඉන්ටර්වලුත් හම්බ වුණා. අපේ හස්බන්ඩ් මල්ලි ගියා පොඩි පොඩි දේවල් ටිකක් අරගෙන එන්න. ඒක අස්සේ නම් හරිම සීතලයි ගයිස්. ආයෙත් ඉතින් ෆිල්ම් එක පටන් ගත්තා. අපි ඉන්ට්‍රස්ට් එකේ බලාගෙන ඉන්නවා. ඉතින් මෙතනින් එහාට මොනවද වෙන්නේ කියලා අපි බලමු. මේ තියෙන්නේ ඉතින් අන්තිමටම හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් ගේ ෆයිට් එකක්. ඒකෙන් ඉතින් ෆිල්ම් එක ඉවර වුණා. ඔයාලත් අනිවාර්යයෙන්ම බලන්න ෆිල්ම් එක ඇත්තටම ලස්සනයි. බලලා අපිට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපේ පේජ් එකට ලයික් එකක් දාන්න ගයිස්. අපි ඉතින් දැන් ගෙදර යන්නයි හදන්නේ. හරිම සීතලයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.